ඔබ මේ දකින දේ ශ්‍රී ලංකාවේ එදිනෙදා කොතනකදී හරි හැබෑවටම දුටුවොත් වහාම මේක විනාශ කරලා දාන්න. මේ රාස්බෙරි ගෙඩියක් වගේ පේන දේ ඔයා හිතන තරම් සුන්දර එකක් නෙවෙයි. මේ තියෙන්නේ රාස්බෙරි නෙවෙයි. මේ තමයි ඇපල් ගොළුබෙල්ලන්ගේ බිත්තර. ඔයා කිසිම වෙලාවක හිතන්න එපා ඔයා මේවා විනාශ කරලා සිදු කරන්නේ පරිසරයට හානියක්ද කියලා. ඔයා කරන්නේ පරිසරයට උදව්වක්. මේ ගොළුබෙලි විශේෂය ශ්‍රී ලංකාවේ පරිසර පද්ධතිවලට විශාල හානියක් සිදු කරපු විදේශීය ගොළුබෙල්ලෙක්. මේ බිත්තර වලින් පැටව් වෙන්න ගත වෙන්නේ සති 2යි. මුල් කාලීනව අලංකාරය සඳහා මෙයාලා ආනයනය කරා. පසු කාලීනව ජලීය පද්ධතිවලට මෙයාලා විශාල හානියක් සිදු කළා. එක ගොළුබෙල්ලෙක් හිටියොත් ඇති මුළු ජල පද්ධතියක්ම විනාශ වෙන්න. දකුණු ඇමරිකාවෙන් ශ්‍රී ලංකාවට ආනයනය කරපු මේ සත්තු දැන් ස්වභාවික පරිසරයට ඇතුල් වෙලා ලොකු තර්ජනයක් වෙලා තියෙනවා. ලෝකෙන්ම මේ සත්තු පරිසරයට තර්ජනාත්මක සත්තු විදිහට තමයි නම් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලගේ ප්‍රදේශයේත් මේ වගේ අමුතු බිත්තර ජාතියක් ඔබ දැකලා තියෙනවද? වටින දේවල් වලට තැනක් ලැබෙන්න ඕනි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න.